හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න මගේ අලුත් ප්ලේලිස්ට් එක ඉලෙක්ට්‍රොනික් වර්ල්ඩ් YouTube channel එක තුලින් ඕගොල්ලන්ට මම මේ ප්ලේලිස්ට් එක තුලින් අරගෙන ඉන්න තීරණය කරලා තියෙන්නේ. මොබයිල් ෆෝන් repairing පිළිබඳව. ඉතින් මොබයිල් ෆෝන් repairing පිළිබඳව ඉගෙන ගන්න අමතර කොටස් පිළිබඳව මම ඕගොල්ලන්ට මගේ ඉලෙක්ට්‍රොනික් වර්ල්ඩ් channel එකේ වෙනම ප්ලේලිස්ට් එකක් අරගෙන අවිල්ලා දෙනවා අමතර කොටස් පිළිබඳව. ඉතින් ඒ අමතර කොටස්ම තමයි මේකෙදිත් අන්තර්ගත වෙලා SMD විදිහට පුංචි වෙලා ඒ අමතර කොටස් ටික පොඩි අමතර කොටස් බවට පත් වෙලා පරිපත වලට සම්බන්ධ කරලා ඒවල තියෙන්නේ. ඉතින් මොබයිල් ෆෝන් රිපෙයාර් කිරීම තුළින් අපි දැනගන්න ඕන මූලික කාරණා කිහිපයක් තියෙනවා. ඒ වගේම තමයි මේක අපි ඉගෙන ගන්නකොට මුල ඉඳන් හරියටම ඉගෙන ගන්න ඕන. ඉතින් ඔයාලට මම මේ පේන්න මෙතන තියෙන සර්කිට් ටික ෆෝන් වර්ග 4ක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතන මුලින්ම බලා ගන්න පුළුවන් චයිනීස් ෆෝන් එක සර්කිට් එකක්. එතකොට මේක Nokia ෆෝන් එක සර්කිට් එකක්. මේක Samsung වර්ගයේ ෆෝන් එකක. මේක Huawei වර්ගයේ Android ෆෝන් එකක සර්කිට් එකක්. ඉතින් ඔය සර්කිට් වර්ග තුනම මම ඔයගොල්ලන්ට වර්ග 4කින් මම ඔයගොල්ලන්ට පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. මේකේ සෙක්ෂන් කිහිපයක් තියෙනවා අපි නිවැරදිව දැනගත යුතු. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි මේකේ හඳුනා ගන්න ඕන පැති කිහිපයක් තියෙනවා. මුලින්ම ඔයගොල්ලන්ට මම මේ චයිනා බෝඩ් එක අරගෙන ඒක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්න. මේ තියෙන චයිනීස් ෆෝන් එකක් green tel වර්ගයේ චයිනීස් ජංගම රකථන බෝඩ් එක පොඩි ෆෝන් එකක්. ඉතින් මේ ෆෝන් එකේ ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන් වෙන පරිපථය ඔය ආකාරයෙන්. ඉතින් මේ පරිපථය ඉතින් මේ සර්කිට් එකේ අපි හඳුනා ගන්න ඕනේ සිග්නල් එන්න වෙනම පැත්තක් තියෙනවා. ඒතකොට පවර් පැත්ත වෙනම තියෙනවා. ඒ වගේම සවුන්ඩ්ස් පැත්ත, සිම් කනෙක්ෂන් ඒ පැත්ත, ඒ වගේම සිස්ටම් පැත්ත වෙනම තියෙනවා. charge වෙන්න තියෙනවා. ඒ වගේම මයික් එකක්, හැම් ෆ්‍රී කැමරා මේ වගේ පැති කිහිපයක් මේ ජංගම දුරකථන වල අපිට දැක ගන්න පුළුවන් වෙනවා. එතකොට ඔයගොල්ලන්ට මුලින්ම කතා කරොත් මේ පරිපථයේ පවර් සප්ලයි එක පැත්ත මේ තියෙන්නේ බැටරි එක සම්බන්ධ වෙන කොටස ඉඳන් මේ පැත්තට තමයි පවර් සප්ලයි පැත්ත සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේ පැත්තට මෙන්න මේ ආකාරයේ මෙන්න මෙතන ඔයගොල්ලෝ පේනවා වගේ කන්ඩෙන්සර් මේවට කියන්නේ කන්ඩෙන්සර්. ඉතින් මේ වගේ කන්ඩෙන්සර් කිහිපයක් දැක ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මෙන්න මේකේ මයික් එක තමයි මේ දැක ගන්න පුළුවන් වෙන්නේ පරිපථයේ. මේ තියෙන මයික් එක මේ තියෙන්නේ ඔයගොල්ලන්ට මෙන්න මේ මයික් එක. ඉතින් රතු පාට සහ කළු පාට වයර් එකකින් යුක්ත ඇවිල්ලා ධන ඍණ වශයෙන් වෙන් වෙලා මේ මයික් එක ඇදිලා තියෙනවා. ඉතින් මේ මයික් එක සම්බන්ධ වෙන්නේ පරිපථයේ මෙන්න මෙතනට. ඉතින් මෙන්න මෙතන සම්බන්ධ වෙනකොට මේකේ සඳහන් කරලා තියෙනවා සාමාන්‍යයෙන් ධන ඍණ වශයෙන් මේ බෝඩ් එකේ සඳහන් කරලා තියෙනවා. අපිට මෙන්න මේ උඩ තියෙන බටන් සෙට් එකේ මේක අයින් කරපුවාම මෙතනින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ධන විදියටත් මෙන්න මෙතන ඍණ විදියට සඳහන් කරලා තියෙනවා. ඉතින් ධනයකට මේකේ රතු වයර් එක සම්බන්ධ කළ යුතුයි මේ මයික් එකේ. ඉතින් චයිනීස් මේ මයික් ගොඩක් දුරට චයිනීස් ෆෝන් වලට මයික් එන්නේ මේ ආකාරයකට තමයි. මේ විදිහට තමයි චයිනීස් ෆෝන් වලට මයික් එන්නේ මේ වගේ වයර් දෙකකින් යුක්ත. ඒ වගේම මේ තියෙන බටන් සෙට් එක. ඉතින් මේ ටික මෙහෙම ගලවලා අයින් කරපුවාම ඇතුලෙන් අපිට බලා ගන්න පුළුවන් මේ ලෝහ විදිහට බටන් තියෙනවා. ඉතින් මේ මැද තියෙන එකයි මේ වටේ තියෙන රවුමයි එකතු වෙලා තමයි මේකේ බටන් ප්‍රෙස් වෙන්න ගන්න. ඒ වගේම මෙතනින් මේ කොටු කරලා තියෙන්නේ මේක ඇතුලේ තියෙන සිස්ටම් පැත්ත. ඉතින් මේකේ මේන් IC එකේ තියෙනවා මේ IC ගලවන මේක පිළිබඳව හොට් ගන් එක පාවිච්චි කරලා සහ මේ බෝඩ් එක IC එක පාස් කරන ආකාරය මේ පිළිබඳව තමයි ඉස්සරහට වීඩියෝ වලදී මම කතා කරනවා. ඒ වගේම මේ පැත්ත සිම් සම්බන්ධ වෙන පැත්ත කියලා ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මේ පැත්තේදීත් යම් කිසි දෝෂ එනවා. සමහර විට සිම් එක වැඩ කරන්නේ නැහැ. මෙන්න මේ යන කනෙක්ෂන් ඩිස්කනෙක්ට් වෙලා තියෙන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලන්ට මේ පැත්තේ ඩිස්ප්ලේ පාත් එක තමයි මේ තියෙන්නේ. මම ඩිස්ප්ලේ එක මේක ගලවලා අයින් කරලා තියෙන්නේ. ඉතින් මේ ඩිස්ප්ලේ පාත් එකේදී දැනගන්න ඕන කාරණා කිහිපයක් තියෙනවා. මොකද ඩිස්ප්ලේ එකට වෝල්ටේජ් එක එනකොට මේන් වෝල්ටේජ් කිහිපයක් එනවා ඩිස්ප්ලේ එකට. ඒ වගේම ඩිස්ප්ලේ එකේ බෑක්ලයිට් පත් වෙන වෙනම වෝල්ටේජ් කිහිපයක් එනවා. ඉතින් මේ වගේ දෝෂ එන්න පුළුවන්. ඒ ඉන දෝෂ සියල්ල ගැන මම ඉදිරියට කතා කරනවා. ඉතින් මේ Samsung බෝඩ් එකක් ඉතින් ටිකක් පිළිවෙලකටම තියෙනවා චයිනා බෝඩ් එකට වඩා. මෙන්න මේක Samsung බෝඩ් එක. ඉතින් මේකෙදිත් ඔයගොල්ලන්ට අර සෙක්ෂන් ටිකම මේ විදිහටම බලා ගන්න පුළුවන්. කිසිම වෙනසක් නැහැ. ඉතින් මේකෙදිත් බලා ගන්න පුළුවන් අපිට
පවර් පැත්ත, ඒතකොට සිස්ටම් පැත්ත, ඒ වගේම මයික් එක, මේ තියෙන මයික් එක, මේකේ මයික් එක පිටලා තියෙන දෙකේ දනරින වශයෙන් මයික් එක තියෙනවා. මේ තියෙන සිග්නල් ඇන්ටනාව, ඉතින් සිග්නල් පැත්ත සෙක්ෂන් එක, මේ තියෙන සිග්නල් IC එක. ඉතින් මේ සිග්නල් IC එක හරහා තමයි මේක සම්බන්ධතාවය මේ ඇන්ටනාවට ඇවිල්ලා ඇන්ටනාවෙන් මෙතන මේ ලෝහ කොටසක් තියෙන සිග්නල් ටිකක් ඇදලා ගන්න පුළුවන් ආකාරයට තමයි මේ දෙක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම මේකෙත් සිස්ටම් පැත්ත මේ පැත්ත තියෙනවා. ඉතින් මේකෙත් ෂෝට් ඇති වෙනවා. මේ ඔන් වෙන්නෙම නැති වෙන්න පුළුවන් ෂෝට් මේක ඇති වෙනවා. ඉතින් මේ ෆෝන් වල ඉතින් ඒ වුණාම අපි ෂෝට් එක රිපෙයාර් කරගන්නේ කොහොමද කියන කාරණා ටික මම වීඩියෝ තුලින් කතා කරනවා. මේ චිප් එක සම්බන්ධ වෙන තැන මේ වගේ දෝෂ සිදු වෙනවා. ඒතකොට මේ ගොඩක් දුරට මේ charging pin මේ මාරු කරන ඒවා, ඊට අමතරව මයික් මාරු කරන ඒවා, ඊට අමතරව මේ ham free port මාරු කරන, මේ battery pin මාරු කරන ඒවා, මේ sim tray මාරු කරන ඒවා, sim connector, ඒ වගේ දේවල් ඉතින් අපි මේ වීඩියෝ තුලින් ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වගේ ෂෝට් විසඳගන්නේ කොහොමද, ඔන්න නැති ෆෝන් එකක් හදාගන්නේ කොහොමද, සහ ඩිස්ප්ලේ ප්‍රශ්න එනවා. ඉතින් ඩිස්ප්ලේ ප්‍රශ්න අපි කොහොමද විසඳගන්නේ? ඒතකොට මේ කී ප්‍රශ්න එනවා. ඉතින් කී වැඩ කරන්නේ නැහැ සමහර වෙලාවල් වලට. ඉතින් ඒවා විසඳ ගන්න ආකාරය පිළිබඳව ඉතින් වීඩියෝ තුලදී කතා කරනවා. ඒ වගේම ඔයාට මෙතනදී පේන්නේ Nokia වර්ගයේ ෆෝන් එකක්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Nokia ෆෝන් දැකලා තියෙනවා. මෙන්න මේ જાතියේ ෆෝන් එකක මෙන්න මේ 105 2017 වර්ගයේ ෆෝන් එකක මේ මදර්බෝඩ් එක මේක. ඉතින් මේකෙදිත් ඔයගොල්ලෝ කතා කරොත් මේකෙත් මේ තියෙන සිග්නල් සෙක්ෂන් එක මේ විදිහට උඩින් ගාඩ් කරලා වහලා තියෙන්නේ. ඒ වගේම මේ තියෙන සිස්ටම් පැත්ත, මේ සිග්නල් පැත්ත. ඒතකොට මේ තියෙන මයික් එක, මේකෙදි මයික් එක පොඩ්ඩක් අරකට වඩා වෙනස්. මේ තියෙන මයික් එක. ඉතින් පවර් පැත්ත, charging පැත්ත, ඊට පස්සේ charging පැත්ත කරන charging පැත්තෙත් මේ පැත්තේ තියෙනවා charge කරන්න අවශ්‍ය අමතර කොටස් කීපයක්. ඉතින් මේ වගේ දවස් සිද්ධ වුණොත් එහෙම charge වෙන්නේ නැති ප්‍රශ්න එනවා. ඒ වගේ මේ වගේත් අර වගේම ඕනේ නැති ෂෝට් එනවා. ඒ වගේම වතුර වැටුණා ප්‍රශ්න එනවා. ඉතින් වතුර වැටුණාම ගොඩක් දුරට හදන්න පුළුවන් මොබයිල් ෆෝන් තියෙනවා. ඉතින් ඒ වගේදිත් සාමාන්‍යයෙන් ඩිස්ප්ලේ එක ඔන් වෙනකොට ඩිස්ප්ලේ එක පේන්නේ මේ බෑක්ලයිට් අවුල් ගිහිල්ලා. ඉතින් ඒ වගේ ප්‍රශ්නවලදී ජම්පර් කරලා බෑක්ලයිට් හදාගන්න විදිය, ඒ වගේම ස්පීකර් දෝෂ එනවා. ඉතින් ස්පීකර් දෝෂ මේ අපි නිර්මාණ හදන විදිය සහ මෙතන මේකේ තියෙන්නේ මේ තියෙන ඇන්ටනාව, මේ තියෙන ඇන්ටනාව. ඉතින් ඇන්ටනාවෙන් මෙහෙම ඇවිල්ලා මේ විදියට අර ප්ලේට් එක විදියට මේකේ පටි ගිහිලා නිර්මාණය කරලා තියෙන සිග්නල් නිවැරදිව ගන්න ඕන හින්දා ෆෝන් එකට. සහ මෙතන කී සෙට් එකේ බටන්, මේ ලයිට් එකේ LED එක තියෙනවා. ඉතින් මේකත් අපිට ගොඩක් වැදගත් වෙනවා යම් කිසි අවස්ථාවලදී. ඉතින් රිපෙයාර් එකක් කරන අවස්ථාවේදී මෙන්න මේකේ තියෙන වෝල්ටේජ් එක අපි ඩිස්ප්ලේ ලයින් වලට සම්බන්ධ කරන ආකාරය පිළිබඳව එහෙම ලොකු විස්තර ගොඩක් ඕගොල්ලන්ට ඉස්සරහට මගේ channel එක තුලින් මේ mobile phone repairing playlist එක තුලින් බලා ගන්න පුළුවන්. ඒකට මේක Android වර්ගයේ ෆෝන් එකක්, Huawei වර්ගයේ Android ෆෝන් එකක්. ඉතින් මේකෙදිත් මේ දෙන්නේ ප්‍රධාන motherboard එක. ඊට පස්සේ මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ට charging වලට help කරන පැත්ත, vibrate පැත්ත, ඒ වගේම signal සම්බන්ධත් මේ පැත්තට පොඩි මේ සම්බන්ධතාවයක් තියෙනවා. signal වල දෝෂයක් තියෙනවා. මේ පැත්තේ යම් කිසි දෝෂයක් සිදු වුණොත් සහ මේ පැත්තේදී ෂෝට් වීමක් සිද්ධ වුණොත් අපි ඒ ෂෝට් එක නිවැරදිව ෆික්ස් කරන්නේ කොහොමද? ඒ වගේම මේ වගේ ඔන්න නැති ප්‍රශ්න. එතකොට මේ තියෙන්නේ බටන් සෙට් එක. එතකොට ඒ වගේම මේවා අපි ගලවලා ඇතුළ රිපෙයාර් කරන ආකාරය, මේ උඩ තියෙන ලෝහ අයින් කරලා, ඉතින් මේ තියෙන අමතර කොටස් වල දෝෂ සිදු වුණොත් අපි ඒ දෝෂ නිවැරදිව හඳුනා ගන්න මල්ටිමීටරෙන් හඳුනාගෙන ගොඩක් ට්‍රික්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේක ඉගෙන ගන්න ගොඩක් දේවල් ටිකක් තියෙනවා. ඉතින් මාත් එක්ක එකතු වෙලා ඉන්න ඉස්සරහට හැමදේම අපිට ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මොබයිල් ෆෝන් පිළිබඳව මේ වීඩියෝ එක ගේන්න තීරණය කරේ. ගොඩක් කට්ටිය ඉතින් ආසයි මේ සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න. නමුත් ක්‍රමයක් නැහැ. ගොල්ලෝ ගානක් වියදම් කරන්න ඕනේ. ඉතින් මේව ඉගෙන ගන්න. නමුත් මම YouTube එක තුලින් ඔයගොල්ලන්ට මේක ෆ්‍රී කියලා දෙනවා. ඉතින් හැමෝටම පුළුවන් මේක බලලා මගේ දැනුම වර්ධනය කරගෙන තමන් ආස දේ ඉගෙන ගන්න. ඒ වගේම මේ කැමරා තියෙනවා. ඉතින් මේ ස්පීකර්, මේ ham free, ඒතකොට මේ පැත්තේ charging plex තියෙනවා. ඉතින් charging plex මාරු කරන ආකාරය, charging pin මාරු කරන ආකාරය සහ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ පොඩි තියෙන ribbon port, මේවා වදින මේ port මේවා change කරන විදිහ. ඉතින් මේ හැමදේම ගැන කතා කරනවා. ඉතින් මේ තියෙන්නේ බැටරි එකක්, මේ seal phone එකක්, ඔයක බැටරි එකක්. ඉතින් මේවා අපි change කරන විදිහ. ඉතින් මේ හැමදේම ගැන ඉතින් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝ තුලින්. ඉස්සරහට මගේ
මම වෙනම ප්ලේලිස්ට් එකක් විදිහට මේක අරගෙන ඉන්නේ මොබයිල් ෆෝන් රිපෙයාර් කරන සම්බන්ධව. හොඳයි එහෙනම් ඉතින් මගෙත් එක්ක එකතු වෙලා මාව subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. මොකද මගේ මොබයිල් ෆෝන් රිපෙයාරින් මගෙන් ඉගෙන ගන්න කැමති හැමෝටම පුළුවන් මේ මොබයිල් ෆෝන් රිපෙයාරින් ප්ලේලිස්ට් එක තුළට ඇවිල්ලා තියෙන සියලුම මොබයිල් ෆෝන් රිපෙයාරින් පිළිබඳව දැනගන්න. ඉතින් අපි එහෙනම් දැනට මම වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔය ගැන තමයි මට ඔයත් එක්ක කතා කරන්න ඕන උනේ. ඉතින් එහෙනම් ඉස්සරහට මගෙත් එක්ක හැමෝම එකතු වෙලා ඉන්න හැමෝටම ජය වේවා.